ආයිබෝන් ඔබ සැමට රාවණ යුනිවර්සිටි YouTube channel එක සමගින් සම්බන්ධ වෙලා සිටින ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද දින අපි සාකච්ඡා කරන්නේ අපොස උසස් පෙළ 2019 වර්ෂයේ භෞතික විද්‍යාවේ ඉලෙක්ට්‍රොනික කොටසේ අවසාන කොටස එනම් තාර්කික ద్వාර කොටස පිළිබඳව තමයි අපි සාකච්ඡා කරන්නේ. ඉතින් තාර්කික ద్వාර පිළිබඳ දැනුමක් නොමැති වුණත් ඔයාලට පුළුවන් මේ වීඩියෝ සම්පූර්ණයෙන් නරඹලා ඉහළ දැනුමක් ලබා ගන්නට. ඉතින් ඔයාලට ආරාධනා කරනවා අපේ YouTube channel එක නිර්මාණකරුවන්ගේ සයිබර් සරසවිය වන රාවණ යුනිවර්සිටි සමගින් සම්බන්ධ වෙලා අඛණ්ඩව ඉදිරියට පැමිණෙන වීඩියෝස් ඔයාලට නරඹන්නට පුළුවන්. ඒ වගේම ඔයාලගේ කමෙන්ට්ස් ඔයාලට පුළුවන් පහලින් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මම ඉංජිනේරු රුතුලම් බෝගහවත්ත. ඔයාලා දෙන අදහස් අනුව අපිට පුළුවන් ඉදිරියේදී නැවුම්බර වීඩියෝස් නිකුත් කරන්නට. ඉතින් අපි ගැටලුවට ප්‍රවිෂ්ඨ වෙමු. මේ තාර්කික ద్వාර ගැටලුවයි අපි ගැටලුව කියවමු පොඩ්ඩක්. මුදල් මගින් ක්‍රියා කරන සුළු කෑම ලබා දෙන යන්ත්‍රයක් පහත තත්ත්ව යටතේදී මාරි හෝ චොක්ලට් ක්‍රීම් විස්කෝතු පැකට්ටුවක් ලබා දෙයි. නිවැරදි මුදල් ප්‍රමාණය ඇතුළත් කිරීම I කියලා ගන්න කියනවා. මාරි M හෝ චොක්ලට් ක්‍රීම් C. ඒක තේරීම ඔය විදිහට M හෝ C විදිහට දක්වනවා. ඒ කියන්නේ මාරි තෝරන එක හෝ චොක්ලට් ක්‍රීම් තෝරන එක M අකුරෙන් හෝ C අකුරෙන් දක්වනවා. මාරි තේරුවේ නම් යන්ත්‍රය තුල මාරි තිබීම. මාරි තෝරනවා නම් යන්ත්‍රය ඇතුලේ මාරි තියෙනවා නම් ඒක X. චොක්ලට් ක්‍රීම් තෝරනවා නම් යන්ත්‍රය තුල චොක්ලට් ක්‍රීම් තිබීම Y. ඔයාලට ගන්න කියන පළවෙනි ප්‍රශ්නෙන් විස්කෝතු පැකට්ටුවක් ලබාගත හැකි තත්ත්ව සඳහා තාර්කික ප්‍රකාශනය ලබා ගන්න. මේ තාර්කික ප්‍රකාශනය කියලා කියන්නේ බූලියානු ප්‍රකාශනය ගන්න කියන්නේ. ඊළඟ දෙවෙනි කොටසෙන් කියනවා මෙය තාර්කික ద్వාර භාවිතයෙන් ක්‍රියාවට නැන්විය හැකි ආකාර පෙන්වන්න. ඒ කියන්නේ ඔයාලට අර කලින් බූලියානු ප්‍රකාශනය ලබා ගත්තනේ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ බූලියානු ප්‍රකාශනය ඇසුරෙන් ඔයාලා gates යොදලා තාර්කික ద్వාර යොදලා සම්බන්ධ කිරීම දක්වන්නට ඕනේ. එහෙනම් මම මේක ඔයාලට පැහැදිලි වෙන්න මේ විදිහට රූප සටහනක් යොදා ගන්නවා. මේ විස්කෝතු පැකට්ටුවක් ලබා ගැනීම සඳහා තාර්කික ප්‍රකාශනය ගොඩනගන්නට. දැන් අපි I වලින් දක්වන්නේ අපි මුදල් යොදනවා. දැන් මුදල් යොදලා දැන් ඉස්සෙල්ලම දැන් මේ බලන්න මේ තමයි යන්ත්‍රය ඇතුළ. මේ යන්ත්‍රය ඇතුලේ එක්ක තියෙනවා මාරි තියෙනවා. මාරි තියෙන එක මම ගත්තා X කියලා. ඒතර මාරි තියෙනවා නම් මේ එළියෙන් මාරි සිලෙක්ට් කරනවා. මේ මාරි සිලෙක්ට් කරන එක M කියලා අරන් තියෙනවා. ඒ වගේම අදාළ මුදල් යොදවීම. එතකොට මෙන්න මේ දක්වලා තියෙන මේ රතු පාටෙන් දක්වලා තියෙන ඊතල සෙට් එක ඔස්සේ එක මාර්ගයකින් ඔයාලට පුළුවන් මාරි අයදුම් කරන්න. නැත්තම් මේ දක්වලා තියෙන Y වලින් දක්වලා තියෙන චොක්ලට් බිස්කට් තියෙනවා. චොක්ලට් බිස් අදාංගු බටන් එක. ඒකේ තෝරනවා. C කියලා දක්වලා තියෙන එකෙන්. ඒ වගේම ඒකට අදාළ මුදල් යොදලා. එතකොට මේ මාර්ගය ඔස්සේ ගියොත් ඔයාලට පුළුවන් චොක්ලට් බිස්කට් ගන්න. එතකොට මාර්ග දෙකක් තියෙනවා. එක්ක මේ මාර්ගය හෝ මේ මාර්ගය. පැහැදිලිද? එතකොට ඔයාලට බිස්කට් ලබාගත හැකි ආකාර දෙකක් තියෙනවා. මාර්ග දෙකකින් යන්න පුළුවන්. මේ මාර්ගය හෝ මේ මාර්ගය. එයා ගන්න එක જાතියක බිස්කට් වර්ගයක්නේ. ඒ නිසා එක්ක මේ වර්ගය එක්ක මේ වර්ගය. එතකොට හෝ කියන සම්බන්ධ. ඔය ගේට්ස් වලදී හෝ කියන එක දක්වන්නට අපි ගේට් වර්ගයක් භාවිතා කරනවා. ඒ තමයි අපි භාවිතා කරන්නේ O ගේට් එක. එහෙනම් හෝ කියන එක දක්වන්නේ මොන ගේට් එකෙන්ද? O ගේට් එකෙන්. O ගේට් එක මේ විදිහට අපි දක්වනවා සාමාන්‍යයෙන්. O ගේට් එකක් මම දැක්කුවේ. ඒ වගේම සහ කියන්නේ දැන් මෙතනදී බලන්න මේකයි මේ තුන් දෙනාම සම්බන්ධ වෙන්න ඕනේ නැත්නම් අපිට මාරි ගන්න බෑ. ඒ වගේම මේ I M X කියන තුන් දෙනාම සම්බන්ධ වුණොත් විතරයි අපිට මාරි ගන්න පුළුවන්. ඒ වගේම I C සහ Y කියන තුන් දෙනාම සම්බන්ධ වුණොත් විතරයි අපිට මොනවද ගන්න පුළුවන්? චොක්ලට් බිස් ගන්න පුළුවන්. ඒතර සහ මෙයා සහ මෙයා සහ මෙයා I සහ M සහ X I සහ C සහ Y සහ කියන එක දක්වන්නට අපි භාවිත කරන ගේට් වර්ගයක්. ඒ තමයි AND ගේට් එක. එතකොට මෙතනදී ඔන්න ඔය ගේට් වර්ග දෙකේ භාවිතය තමයි අපිට සැලකිල්ලට ලක් කරන්න වෙන්නේ. හරි. දැන් එහෙනම් අපි බලමු කොහොමද මේකේ අයදුම් කිරීම සිද්ධ වෙන්නේ කියන එක. එතකොට ඔන්න බලන්න. මේ මාර්ගෙන් යන්න පුළුවන්. එක්ක මේ මාර්ගෙන් ගමන් කිරීමේ හැකියාව තිබෙනවා ඔයාලට. නැත්නම් අනිත් මාර්ගෙන් ගමන් කිරීමේ හැකියාව තියෙනවා. මේ මාර්ගෙන් ගමන් කරොත් I M සහ X වලින් ඔයාලට චොක්ලට් අයදුම් කරන්න පුළුවන්. I සහ M සහ X ඔන්න සහ කියන එකේදී අපි AND නේ භාවිතා කරන්නේ. AND කියන එකේ බූලියානු ප්‍රකාශන සම්බන්ධ වෙන්නේ ඩොට් ඔපරේෂන් එකේ. I සහ M සහ X. ඒ වගේම එයා හෝ මෙන්න මේ හෝ කියන එක තමයි මේ ධන ලකුණ දැම්මේ. ඒ වගේම අනිත් මාර්ගය මොකද්ද?
I සහ C සහ y i.c.y. එහෙනම් මේක තමයි අපේ බූලියානු ප්‍රකාශනය. නැත්නම් තාර්කික ద్వාර ප්‍රකාශනය. තවදුරටත් ඔයාලට පුළුවන් මේක උනන එකලා මෙහෙමත් දක්වන්න. b සමානයි මේ දෙකේම i පුදු නිසා i ඉවතට ගත්තම m.x ධන c.y. මේ දෙකෙන් ඕනම ආකාරයකට ඔයාලට ඒක දක්වන්න පුළුවන්. ඒ ආකාරයට සම්බන්ධ වීම අනුව ඔයාලා යොදන ගේට් විශේෂ වෙනස් වෙනවා. අපි දැන් ඔය සුළු කිරීම මත අපි යොදා ගන්නා ගේට් විශේෂ වෙනස් වෙනවා. අපි ඒක බලමු කොහොමද ඒ තුර ගේට් සම්බන්ධ වෙලා තියෙන්නේ කියලා. මේ දක්වලා තියෙන එක. දැන් දෙවෙනි කොටසෙන් අහනවා මෙය තාර්කික ద్వාර භාවිතෙන් ක්‍රියාවට නැංවිය හැකි ආකාරය පෙන්වන්න. ඒතර දැන් මම කිව්වා හෝ කියන එක සඳහා යොදාගන්නේ මොකද්ද? ඕ ద్వාරය. ඒ වගේම ඇන් කියන එක යොදාගන්න මොකටද? සහ කියන්නට. එතකොට දැන් මම ගත්ත මේ b කියලා දක්වන්නේ අපේ යොදාගත හැකි ආකාර, බෙස්කත් ලබාගත හැකි ආකාර. b සමාන කියන්නේ ප්‍රතිදානය i.m.x ධන i.c.y. ඒ කියන්නේ මේ මාර්ගය තමයි කිව්වේ i.m.x අනිත් මාර්ගය තමයි i.c.y. එතකොට i.m.x මෙතන ගේට්ස් තුනක් සහ සම්බන්ධතාවයකින් එන නිසා අපිට භාවිත කරන්න වෙනවා AND ගේට් එක. AND ගේට් එකේ ඉන්පුට්ස් කීයක් තියෙනවද? මේ තුනක් තියෙනවනේ. එහෙනම් අපි තුනක් දානවා. i.m.x ට ඔන්න ඉන්පුට්ස් තුනයි. අන්න එයා තියෙනවා. එයාගේ අවුට්පුට් එක ගන්නවා. ඊළඟ අනිත් එක කවුද? i.c.y. එයාට ඉන්පුට් තුනක් තියෙනවා. i, c සහ y. ඔන්න ඔය දෙන්න ඊට පස්සේ මේ ප්ලස් ඔපරේටර් එකක් තියෙනවානේ. ප්ලස් කියන්නේ මොකද්ද? o කියන එක භාවිතා කරනවා කියන්නේ. එහෙනම් ප්ලස් තියනවා කියන්නේ o. එහෙනම් මේ දෙන්නගේ අවුට්පුට් වෙන එක නා අපි දානවා මොකටද? o ගේට් එකකට. මෙන්න o ගේට් එක. ඒතර මේකෙන් ගන්න එක තමයි b කියලා කියන්නේ. එහෙම නැත්නම් ඔන්න අපි මේක අර වෙනත් ආකාරයකට ගත්තා නේ. කියන්නේ මේ i කියන එක පොදු එක්කන ඉවතට අරගෙන ගත්තා b සමාන i.m.x දාන c.y. එහෙම ගත්තොත් අපි බලමු කොහොමද වෙන්නේ කියන i එකත් එක්ක ඉන්න මොකවුද? ඩොට් ඔපරේටර් එකක් තියෙනවා. ඩොට් ඔපරේටර් එකක් සම්බන්ධ වෙනවා. ඩොට් ඔපරේටර් එකක් කියන්නේ මොකද්ද? AND එකක්. ඩොට් ඔපරේටර් එකෙන් දක්වන්නේ AND ගේට් එක. එහෙනම් මෙන්න i එක කෙලින්ම AND ගේට් එකට සම්බන්ධ වෙනවා. ඊට පස්සේ මේ ඇතුළත එක වෙනම ගමු. m.x එන ඉන්පුට් දෙකයි තියෙන්නේ. m.x ඩොට් කියන්නේ කවුද? AND ගේට් එකක්. ඔන්න AND ගේට් එකක් තියෙන m සහ x. ඊළඟට තව ගේට් එක c.y. ඒ කියන්නේ c සහ y කියන දෙන්න මොකෙන්ද ඩොට් ඔපරේටර් සම්බන්ධ වෙනවා කියන AND ගේට්. එහෙනම් මෙතනත් AND ගේට් එක සම්බන්ධ වෙනවා. එහෙනම් මේ මැද තියෙන කවුද? ප්ලස් ඔපරේටර්. එහෙනම් මේ දෙන්න එකිනෙකට සම්බන්ධ වෙන කාගෙන්ද? O ගේට් එකේ. මෙතන O ගේට් එකක් තියෙනවා. මේකේ අවුට් එක. මේක අවුට් එක කියන්නේ මේ සමස්තය, මේ අභ්‍යන්තරයේ සමස්තය සෙට් වෙන්නේ කාටද? i ඩොට් ඔපරේටර් එකකින් i එක්ක සම්බන්ධ. මෙන්න i එක්ක ඩොට් ඔපරේටර් එකකින් සම්බන්ධ වෙනවා කියලා කියන්නේ කවුද? AND එකකින් සම්බන්ධ. මේ විදිහට අපිට ගේට් යුගල සම්බන්ධ කරන්න පුළුවන්. එක්ක මේ ආකාරයෙන් නැත්නම් මේ ආකාරයෙන්. ඔයාලට පැහැදිලි වෙයි. ඒ නිසා තවදුරටත් ඔයාලා ප්‍රශ්න තියෙනවා නම් පහලින් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න පුළුවන්. බොහොම ස්තුතියි.